ආයිබෝවන් අදත් ඔයාලා එකතු වෙලා ඉන්න SMD YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝක් එක්ක. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි site වල වැඩ කරනවා. ඉතින් withdraw මට්ටමට එද්දි site scam වෙලා යනවා. ඉතින් ඒකට පිළියමක් විදිහට මම අරන් ආවා අපි withdraw දාන පමාවෙන්ම withdraw වෙන සුපිරිම site එකක් කියලා. මේක දවස් කීපයක් තමයි ඇවිල්ලා. ඉතින් මේ site එකේ අපිට coin වර්ග කිහිපයකටම withdraw ගන්න පුළුවන්. ඉතින් pay ඇතුළුව coin වර්ග කිහිපයක්ම තියෙනවා. ඉතින් වීඩියෝත් එක දිගටම ඉන්න අපි බලමු මොකක්ද මේ සයිට් එක කියලා. ඉතින් සයිට් එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. මගේ channel එකට අලුත් යාළු වෙන්න මේ වීඩියෝ එක ඉස්සෙල්ලාම බලන කෙනෙක් ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් මේ සයිට් එකට link එක මම comment section එකේ pin comment එකක් හැටියට දාලා තියන්නම්. ඔයාලට site link එක එතනින් ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මොකක්ද මේ සයිට් එක කියලා බලන්න. ඉතින් ලින්ක් එක ක්ලික් කළාම ඔයාලට සයිට් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ ක්‍රිප්ටෝ මනි කියලා. ඉතින් සයිට් එක මෙහෙම පහළට ඇද්දී ඔයාලට සයිට් එකේ වැඩ කරගෙන යන්නේ කොහොමද? ඉතින් ඒ විස්තර සියල්ල ඔයාලට මෙහෙම පහළට ඇද්දී බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ප්ලෑන් එකක් බයි කරලා උනත් ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම යූසර්ස් ලයින් එක පොඩි ප්‍රමාණයක් ඔයාලට මෙන්න මෙතනින් ඒක බලා ගන්න පුළුවන්. විත්ඩ්‍රෝ අරන් තියෙනවා. ඉතින් හොඳට වැඩ කරන සයිට් එකක්. ඉතින් අද ඔයාලට මම ලයිව් විත්ඩ්‍රෝ එකක් දාලා පෙන්නනවා. ඉතින් අපි බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලා උඩටම ගිහිල්ලා මෙන්න මෙතන රෙජිස්ටර් කියලා දෙනවා. අන්න ඒ බටන් එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ ෆෝම් එකකට එනවා. ඉතින් එතන උඩින් ඔයාලගේ යූසර් නේම් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ වැඩ කරන ඊමේල් එකක් දෙන්න. මොකද මේකට ඊමේල් වෙරිෆිකේෂන් එකක් වෙනවා. ඉතින් ඔයාලට ඊමේල් එකක් එනවා. ඒක වෙරිෆයි කරගන්න ඔයාලා වැඩ කරන ඊමේල් එකක් දෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලගේ පාස්වර්ඩ් එක දෙපාරක් දීලා මෙන්න මෙතන ටික් එක දාන්න. මේ sign up කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් දැනටමත් මගේ account එකක් තියෙන හින්දා මම මගේ account එක login වෙලා වෙන්න නම් ඔයාලට කොහොමද මේක වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් සයිට් එක ඇතුළට ආවම මෙන්න මෙහෙම තමයි dashboard එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම මගේ balance එක ඇතුළේ 0.02ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ වගේ මෙහෙම පහළට ඇද්දී ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා ඩිපොසිට් එක හැටියට 0.05ක ප්‍රමාණයක් මෙයාලා ෆී ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම රෙෆරල් ලයික් කෙනෙක් ඉන්නවා. එන විදිහනවා. ඉතින් ඒ විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවා ඒ වගේම මේකේ ඔයාලා වැඩ කරගෙන යන විදිහට තමයි ඔයාලට මේක මුදල් උපයන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා මේක level up වෙද්දි ඉතින් මේ ඔයාගේ account එක level up වෙද්දි ඔයාලට වැඩි ප්‍රමාණයක් මේක උපය ගන්න පුළුවන්. ඉතින් ඉක්මනින්ම වැඩ පටන් ගන්න සුපිරිම සයිට් එකක්. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක මුදල් උපයන්න තියෙන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලා මෙන්න මේ උඩ තියෙනවා ඉරි කෑලි තුනක්. අන්න ඒකට ක්ලික් එකක් දාන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඔයාලා ඩිපොසිට් එකක් කරනවා නම් ඔයාලා ඩිපොසිට් එකක් කරන්න පුළුවන්. මෙන්න මේ උඩ බටන් එක ක්ලික් කරලා ඔයාලගේ ප්‍රොසෙස් account එක හරහා මේකේ ඩිපොසිට් එකක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට amount එක දාලා ඩිපොසිට් එක ප්‍රොසෙස් එක කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලා ජෙනරේට් කරන්න දෙනවා. ඉතින් ඒක අරගෙන ඔයාලට මේකේ ඩිපොසිට් එකක් කරන්න පුළුවන්. ඉතින් ඒට අමතරව ඔයාලා මේකේ උපයන මුදලත් ඔයාලා මේකෙන් ට්‍රාන්ස්ෆර් කරලා කියන්නේ මේකේ ඩිපොසිට් එක කියලා ට්‍රාන්ස්ෆර් කරගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම මේක ඔයාලට බලා ගන්න පුළුවන් ඔප්පෝ වයිස් තියෙනවා අන්ලිමිටඩ්. ඒ වගේම ඔයාලට PTC ඇඩ් බලන්න පුළුවන්. ප්‍රොසෙස් තියෙනවා, ෂෝට් ලින්ක් තියෙනවා. ඒ වගේම මේ පහළට ඇද්දි ඔයාලට මේකේ මුදල් උපයන්න පුළුවන් ක්‍රම විදි ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට ඒවා ඔක්කොම කරන්න පුළුවන්. ඉතින් මම දැනට ඔයාලට PTC ඇඩ් එකක් බලලා පෙන්නන්නම්. මෙතන මේ pay to click කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට එනවා. ඉතින් මේකේ ඔයාලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් අපිට මේ හම්බෙන ඇඩ් එකට හම්බෙන මුදල මෙන්න මෙතන තියෙනවා. ඉතින් මේ වගේ යාළුවෝ ඔයාලට ඇඩ් කිහිපයක්ම හම්බෙනවා. මොකද මම මේකේ ඇඩ් බලලා තියෙන හින්දා ඔයාලට පෙන්නන්න ඕන හින්දා මේක ඇඩ් එකක් ඉතුරු කරගත්තා. ඉතින් මේකේ විටෙන් විට ඔයාලට ඇඩ් එකතු වෙනවා. ඔයාලා ඇඩ් බලලා ඉවර කරාම ඉතින් බලමු ඔයාලා මේක ඇඩ් එක බලන්න. ඔයාලා මේ click view ad කියන එක ක්ලික් කරගන්න ඕන.
ඊට පස්සේ මෙන්න මෙහෙම පේජ් එක කරනවා. ඉතින් මේක බලා ගන්න පුළුවන් වාට තප්පර 7ක ප්‍රමාණයක් මෙන්න මෙතනින් කවුන්ට් වුණා. ඉතින් මේක කවුන්ට් වෙලා ඉවරකම් ඉන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් කැප් එකක් තෝරගන්න. ඉතින් ඔයා කැමති කැප් එකක් තෝරගෙන ඔයාලට කැප් එක ෆිල් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ෆිල් කැප් එක ෆ්‍රී එකෙන් යන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ verify කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ එහෙම ඇඩ් වෙනම් පේජ් එකට ආවොත් ඔයාලට පුළුවන් ඒක ක්ලෝස් කරගන්න. ඉතින් මෙන්න බලාගන්න පුළුවන් good job කියලා ඒ ප්‍රමාණය මගේ ගිණුමට එකතු වුණා. ඉතින් මෙතන තිබ්බ අනිත් ඇඩ්ස් මම බලලා ඉවර කරා. අපි බලමු දැන් තව කොහොමද මේක මුදල් උපයන්න තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලා ඒ ඇඩ් ටික බලලා ඉවරනවා වලට මේ පහළට ඇති තව ඔයාලට බලාගන්න පුළුවන්. ඉතින් ඒකේ යාළුවෝ මේ ටික කරන්න තියෙන්නේ අපිට මේ සයිට් වල විසිට් කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් ඒකත් ඔයාලට කරලා පෙන්නන්න. මෙතන මේ කොළ පාට ඩෝර් අයිකන් එක තියෙනවා. අන්න ඒකට ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලව මෙන්න මෙහෙම ඒ පේජ් එකට ඔයාලව ඩිරෙක්ට් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින් මේ තප්පර දාන යනවා. ඉතින් ඒක ගිහිල්ලා ඉවරනම ඔයාලට මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙතනින් ඔයා මෙතන තියෙන වෙනස් පින්තූරය තමයි පෙන්වන්න ඕන. ඉතින් ඒක ක්ලික් කරගන්න පස්සේ මෙන්න බලා ගන්න පුළුවන් ගේට් කියලා ඒ මුදල අපේ account එකට එකතු වෙනවා. ඉතින් ඒ වගේ මෙහෙම ගොඩක් ඇඩ් තියෙනවා. ඉතින් ඒ ටික ඔයාලට බලන්න පුළුවන්. මම ඒ ටිකත් බලනවා. ඉතින් යාළුවෝ සම්පූර්ණ මම ඇඩ් එක බලාගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තව අපිට percept කියලා තියෙනවා. ඉතින් මේ percept option එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් එතනත් percept වර්ග 3ක් තියෙනවා. ඉතින් මේවා යාළුවෝ manual percept එක අපිට දැන් කරන්න පුළුවන්. ඉතින් මම manual percept එකක් කරලා පෙන්නන්න. ඉතින් මේකෙදි අපිට විනාඩි 20කට සැරයක් මේක ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඒකට මේ claim your reward කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන I am not a robot කියන එක ටික් එක දාගන්න ඕන. ඊට පස්සේ උඩින් මෙතනින් ඔයාලට ඇන්ටි බොට් එක පෙන්නනවා. ඉතින් ඒකත් පිළිවෙලට ඒ කියන විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මේ collect your reward කියන එක ක්ලික් කරන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙන්න බලා ගන්න පුළුවන් good job කියලා ඒ ප්‍රමාණය මගේ බැලන්ස් එකට එකතු වුණා. ඉතින් අපි මෙතන පහළ තියෙනවා pass percept කියලා ඒ වගේම auto percept. ඉතින් මේවා යාළුවනේ අපි කරන්න මේක අපේ account එක level up වෙන්න ඕන. ඉතින් level up වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ option එක click කරන්න. ඒ වගේම මේකේ short links කියලා තියෙනවා. ඉතින් ඔයාලට මේ short link දවස ගානේ ලොකු ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් මේ short link කළත් ඔයාලට මේකේ ලොකු ප්‍රමාණයක් උපයන්න පුළුවන්. ඉතින් මේකේ එක ෂෝට් ලින්ක් එකකට යාළුවනේ 0.02 එකක ප්‍රමාණයක් දෙනවා. ඉතින් ඔයාලට මේකේ මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම තව මේකේ achievements කියලා තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් මුදල් උපයන්න පුළුවන් විදි තියෙනවා. ඉතින් ඔයාලට දවසට ලොකු ඉන්කම් එකකට මේක යන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේකේ withdrawal එකක් දාන්න කියලා. ඉතින් ඒකට අපි මෙන්න මේ dashboard කියන එකට යන්න ඕන ඩෑෂ්බෝඩ් එකට. ඉතින් ඩෑෂ්බෝඩ් එකට ගියාම ඔයාලට මෙන්න මේව පහළට යන්න තියෙන්නේ. පහළට ගියාම මම කිව්වා වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් කරන්සි වර්ග තියෙනවා. ඉතින් මෙතන USD Pay වගේම BitTorrent ඒ කියන්නේ මේ දවස්වල ලොකු මුදල් අප්වීමකට ලක්වුණු කොයින් එකක් තමයි BitTorrent කියන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට Tron තියෙනවා, Lite coin තියෙනවා, Bitcoin තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකට මේක withdraw ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන දැන් ඔයාලා pay ගන්න ඕන නම් ඔයාලා pay එක select කරන්න තියෙන්නේ. ඉතින් මම දැන් මේක Tron වලට තමයි ගන්න යන්නේ project account එකට. ඉතින් ඔයාලා pay එකට ගන්න ඕන යාළුවා ඔයාලට minimum balance එක විදිහට 0.05ක ප්‍රමාණයක් තියෙන්න ඕන. ඉතින් මම දැන් මෙන්න මෙතනට මගේ percent pay ගිණුම හදලා තියෙන address එක දෙනවා. ඒ කියන්නේ email එක මෙන්න මෙතනට add කරන්න ඕන. ඉතින් percent pay ගිණුම හදපු email එක මෙන්න මෙතනට add කරගෙන ඔයාලට මෙන්න මේ withdraw කියන බටන් එක click කරන්න තියෙනවා. ඉතින් අපි බලමු withdraw කියන බටන් එක click කරලා කොහොමද මෙයාලා ඇත්තටම withdraw දෙනවද? ඉතින් ඒ විස්තර අපි බලමු.
ඔවයාල්ල ඔයාල්ට මේක විට්‍රෝ එකක් දාති මෙන්න මෙතන උඩ බලාගන්න පුළුවන් යාලා මිනිම විට්‍රෝ එකටියට ඉන්න දෙසම බින්දු 2.5 දෙනවා ඉතින් ඔයාලා ඒක මෙන්න මෙතනින් සිලෙක්ට් කරගන්න අර වගේ ප්‍රශ්නයක් ආවොත් ඉතින් මෙතන බින්දුව දෙනවා ඒකලා මෙන්න මෙතන විට්‍රෝ කියන බටන් එක ක්ලික් කරනවා එතකොට මේ ඔයාලට බලාගන්න පුළුවන් ඒ විදිහට උනා ඉතින් ඒකට ඔයාලා මෙන්න මෙතන එයාලා කියලා තියෙන බැලන්ස් එක මෙන්න මෙතෙන්ට එන්ටර් කරගන්න පුළුවන්. දැන් 0.02.5. ඒ කියන්නේ යාළුවා අපේ මේක ලෙවල් අප් වෙලා නැති හින්දා තමයි මේ ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සයිට් එකේ වැඩ කරලා ඔයාලා ලෙවල් අප් වුණාම මේ ප්‍රශ්නේ වෙන්නේ නැහැ. ඉතින් දැන් හරි මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ගාන මං හරියටම ඇඩ් කරගත්තා. ඉතින් අපි බලමු මේකේ විත්ඩ්‍රෝල් එකක් දාලා දැන් හරියටම විත්ඩ්‍රෝ එක යනවාද කියලා. ඉතින් යාළුවනේ එයාලා කියනවා මේකේ අපිට විත්ඩ්‍රෝ ලිමිට් එකක් තියෙනවා. ඉතින් ඒ ලිමිට් එකට අනුව තමයි අපි විත්ඩ්‍රෝ එක දාන්න ඕනේ. ඒ කියන්නේ මේක අපේ තාම ලෙවල් 1 තියෙන හින්දා යාළුවනේ මෙතන මේ බලා ගන්න පුළුවන්. දවසකට එයාලා විත්ඩ්‍රෝ ලිමිට් එකක් දීලා තියෙනවා ලෙවල් එක අනුව. ඉතින් ඒ ලෙවල් එක අනුව මට ලැබිලා තියෙන්නේ 0.2.5ක ප්‍රමාණය. ඉතින් ඒ ප්‍රමාණය මෙන්න මෙතරින් එන්ටර් කරලා තමා විත්ඩ්‍රෝ එක දාන්න ඕන. මෙන්න මෙතෙන්ට ඔයාලා ඒ ප්‍රමාණය දාන්න ඕන. ඉතින් ඔයාලගේ ලෙවල් එකත් එක්ක තමයි ඒක වෙනස් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ඊමේල් එක දාලා විත්ඩ්‍රෝ දාන්න පුළුවන්. ඉතින් මම විත්ඩ්‍රෝ එක කරා ඔයාලට ඒක මම පෙන්නන්නම් my history වලට ගිහිල්ලා ඇත්තටම විත්ඩ්‍රෝ එක ගියාද කියලා. ඉතින් මම දැන් මේකේ විත්ඩ්‍රෝ වලට යනවා. මෙන්න විත්ඩ්‍රෝ වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් විනාඩි 2කට කලින් 0.2.5ක ප්‍රමාණයක් ඇප්රූව් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මගේ පර්සෙට් පේ account එකටත් ගිහිල්ලා මේ කියපු මුදල ඇත්තටම ආවා. ඔයගොල්ලෝ මම දැන් මගේ පර්සෙට් පේ account එකට ආවා. ඉතින් අපි පහලට ගිහිල්ලා බලමු මේ කියපු මුදල ඇත්තටම ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් මෙන්න බලා ගන්න පුළුවන් යාළුවා ක්‍රිප්ටෝ මනි කියලා TRX මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා normal payment එකක් ඇරෙට. ඉතින් හොඳට මුදල් ගෙවන සයිට් එකක් යාළුවනේ. මේකේ අපි වැඩ කරන තරමට තමයි මේකේ ඉන්කම් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ සයිට් එක level up වෙන විදිහට තමයි මේකේ අපිට withdrow එකක් එකපාර ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ සයිට් එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් ඔයාලට උදව් කරනවා. ඉතින් ඒ වගේම මම පින් කමෙන්ට් එක හැටියට දාලා තියෙනවා ඔයාලට ලින්ක් ෂෙයා කරගන්න channel එකක් හදලා තියෙනවා Telegram channel එකක්. ඉතින් ඒකටත් ඔයාලට join වෙන්න පුළුවන්. හරි යාළුවනේ එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.